ඒ භාග්‍යවත් වූ අරහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට අපගේ නමස්කාරය වේවා. මැදවච්චිය මොරගොඩ ශ්‍රී සුගතවර්ධනාරාම විහාරස්ථ අමාවැස්ස වන සෙනසුන සඳහා ආර්ය මහා සංඝරත්නය අරමුණු කරමින් ඉදි කරන්නට යෙදුන උතුම් වූ වච්චකුටි පූජාව. මේ පින්කම සිද්ධ කරන්නට යෙදුනේ පිළියන්දල පදිංචි පරලොව සැපත් වූ කමලා ලක්ෂ්මී ආදරණීය මෑණියන්ට පින් අනුමෝදන් කිරීමේ අපේක්ෂාවෙන් දියණිවරුන් දෙදෙනා, ඒ වගේමයි පුතණුවන් ඇතුළු ඒ පවුලට සහ සම්බන්ධ වුණ පින්වත් ඇත්තන්ගේ දායකත්වයෙන් විශේෂයෙන් මේ උතුම් වූඅටමහා කුසල් ගණයෙහි ගැනෙන උතුම් වූ පින්කමින් ජනිත වූ සියලුම පුණ්‍ය ශක්තීන්ගේ බලයෙන් පරලොව සැපත් වන්නට යෙදුන කමලා ලක්ෂ්මී ආදරණීය මෑණියන් ඇතුළු තමන්ගේ පරපුරේ පරලොව සැපත් වූ සියලුම දෙනාට මේ පින් අනුමෝදන් වේවා. ඊටාම ඉක්මන් භවයකදී සැප සහගත ප්‍රතිපදාවෙන් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නට මේ උතුම් වූ පින්කම උපකාරයක් වේවා කියලා අපි පින් අනුමෝදන් කරනවා. ඒ වගේමයි මේ කටයුත්ත වෙනුවෙන් අප්‍රමාණ වෙහෙස වෙලා මහන්සි වෙලා ශ්‍රමයෙන් උපකාර කරන්නට යෙදුණු සියලුම දෙනාටත්, ඒ වගේමයි මිල මුදල් වියපැහැදම් කරන්නට යෙදුණු සියලුම දෙනාටත් මේ උතුම් වූ පින්කම සම්බන්ධීකරණ කටයුතු සිද්ධ කරපු අපේ කල්‍යාණ මිත්‍ර කලින්දු ද සිල්වා ආදරණීය අපේ සහෝදර මහත්මාණන්ටත් මේ පින් අනුමෝදන් වේවා. අනුමෝදන් වීම තුළින් සියලු දෙනාටම මේ ගෞතම සම්මා සම්බුද්ධ ශාසනය තුළ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නට මේ සිද්ධ කළා වූ වච්ච කුටි පූජාව උපකාරයක් වේවා කියලා අපි ආශිර්වාද කරනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි.